ආයුබෝවන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Beauty Hub .lk YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අලුත් වීඩියෝ එකකින් මං ඔයාලව හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද මං කතා කරන්නේ අපේ ස්කින් එකේ තරුණ බව ආරක්ෂා කරගන්න. අපිට අවුරුදු 28 30 වගේ වෙනකොට අපේ ස්කින් එකට අවශ්‍ය කොලජන් ප්‍රොඩක්ෂන් එක නිපදවීමේ අඩුවක් තියෙනවා. ඉතින් මෙන්න මේකත් එක්ක අපේ ස්කින් එකේ රින්කල්ස් ඇතිවීම, ෆයින් ලයින්ස්, ස්කින් එකේ ඩල් කම්ප්ලෙක්ෂන් එක, මෙන්න මේ දේවල් අඩු කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ රාත්‍රී පෝෂක සත්කාරයක් ගැන තමයි අද මං කතා කරන්නේ. ඉතින් අපේ ස්කින් එකට ගොඩක් හොඳ CeraVe brand එකේ එන ස්කින් රෙනිවිං නයිට් ක්‍රීම් එක. ඉතින් මේකේ අන්තර්ගතයන් මොන වගේද, මේක කොහොමද අපිට පාවිච්චි කරන්න පුළුවන්, මොන වගේ ස්කින්ස් වලටද පාවිච්චි කරන්න පුළුවන් කියලා අද අපි කතා කරමු. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරන ගමන් ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඔයත් ගුණාත්මක රූපලාවණ්‍ය නිෂ්පාදන සොයන කෙනෙක්ද? ගුණාත්මක තත්ත්වයෙන් උසස් skin care, hair care, body care වගේම බියුටි සම්බන්ධ ඕනෑම ගැටලුවකට අවශ්‍ය නිෂ්පාදන සහ ඒ මගින් හොඳම ප්‍රතිඵල ලැබෙන නිෂ්පාදන රැසක්ම දැන් beautyharbour.lk වෙතින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමතිම නිෂ්පාදන තෝරගන්න පහළ ලින්ක් එකෙන් beautyharbour.lk වෙත දැන්ම පිවිසෙන්න. ඉතින් අද මං කතා කරන්නේ ගොඩක් දෙනෙක් දන්න CeraVe brand එකේ එන Skin Renewing Night Cream එක ගැන. CeraVe brand එක ගැන කතා කරොත් එහෙම CeraVe කියලා කියන්නේ ස්කින් එක පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන් විසින් අනුමත කරලා තියෙන, ඉදිරිපත් කරලා තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ ගොඩක් හොඳ ක්ලෙන්සර්ස්, මොයිස්චරයිසර්ස් වර්ග ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඇක්නි තියෙන ස්කින්ස් වලට, බ්ලෙමිෂර්ස් වලට මෙන්න මේ වගේ විදිහට පාවිච්චි කරන්නත් ගොඩක් හොඳ රේන්ජ් එකක් එනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ ස්කින් රෙනිවිං කියන රේන්ජ් එක ඇන්ටි ඒජින් ස්කින් එකට එන රේන්ජ් එකක්. ඒකෙන් අපේ ස්කින් එකේ තියෙන ෆයින් ලයින් රින්කල්ස් අඩු කරලා ස්කින් එකේ තරුණ බව ආරක්ෂා කරන්න පුළුවන් විදිහේ රේන්ජ් එකක්. ඉතින් මෙන්න මේ රේන්ජ් එකේ විටමින් C serum එක ගැන මං කලින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක්ම හොඳ රිපෙයාරින් නයිට් ක්‍රීම් එකක් තමයි මේ CeraVe brand එකේ එන ස්කින් රෙනිවිං නයිට් ක්‍රීම් එක. ඉතින් අපි බලමු මේ ප්‍රොඩක්ට් එක මොන වගේද කියලා. CeraVe Skin Renewing Night Cream. අවුරුදු 28 30ට වඩා වැඩි කෙනෙක් නම් ඔයාගේ ස්කින් එකේ නයිට් කෙයාර් රූටින් එකට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ CeraVe Skin Renewing Night Cream එක. ඉතින් මේ ප්‍රොඩක්ට් එකට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකේ තියෙන රින්කල්ස්, ෆයින් ලයින්ස් අඩු කරන්න. ස්කින් එකට අවශ්‍ය කොලජන්, පෙප්ටයිඩ් හොඳින් ලබා දීලා ස්කින් එක හොඳ යූත්ෆුල් ග්ලෝ එකකට අරගන්න, ස්කින් එක හොඳට ෆර්ම් කරන්න. මෙන්න මේ ප්‍රොඩක්ට් එකට පුළුවන්. ඉතින් මේක ඕනම ස්කින් ටයිප් එකකට යූස් කරන්න පුළුවන්. සෙන්සිටිව් ස්කින් එකට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් හොඳ මොයිස්චරයිසර් එකක්. ඉතින් මේක නන් කොමඩොජෙනික්, හයිපොඇලර්ජෙනික් ප්‍රොඩක්ට් එකක්. ඉරිටේෂන්ස් ගොඩක් සෙන්සිටිව් ස්කින් එකේ ඇලර්ජි රියැක්ෂන්ස් එන්න බලන කෙනෙක්ට වුණත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මේ ප්‍රොඩක්ට් එක හදලා තියෙන්නේ. ආටිෆිෂල් කෙමිකල්, කලර්ස්, ෆ්‍රේග්‍රන්සස් මේ කිසිම දෙයක් මේ ප්‍රොඩක්ට් එකේ අන්තර්ගත වෙන්නේ නෑ. ඉතින් අපි බලමු මේකේ අන්තර්ගත ඉන්ග්‍රීඩියන්ට්ස් මොන වගේද කියලා. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට අන්තර්ගත වෙනවා 3 essential ceramides, ඒ වගේම නියාසිනමයිඩ්, හයලුරොනික් ඇසිඩ්, පෙප්ටයිඩ්. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා CeraVe brand එකේ ඉතින් හැම ප්‍රොඩක්ට් එකකම තියෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි සෙරමයිඩ්ස්. සෙරමයිඩ්ස් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකේ, ස්කින් බැරියර් එක හොඳට ප්‍රොටෙක්ෂන් කරන්න. ඒ වගේම ස්කින් එකට අවශ්‍ය හොඳ තෙතමනය ලබා දෙන්න මේ සෙරමයිඩ්ස් වලට පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක් දෙනෙක් දන්න ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි නියාසිනමයිඩ් කියලා කියන්නේ. නියාසිනමයිඩ් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එක බ්‍රයිට්නින් කරන්න. ඇන්ටි ඒජින් ප්‍රොපර්ටි එකක් විදිහට ක්‍රියා කරන්න. ඒ වගේම තමයි ස්කින් එකේ ඕපන් පෝර්ස් මිනිමයිස් කරන්න. ස්කින් එකේ අන්ඊවන් ටෙක්ස්චර් එකක් තියෙනවා නම් ස්කින් එක එක කලර් එකට නැත්නම් මේ නියාසිනමයිඩ් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එක බ්‍රයිට්නින් කරලා ස්කින් එක එක කලර් එකට අරගන්න. ඉතින් ඒ වගේම මේකේ හයලුරොනික් ඇසිඩ් අන්තර්ගත වෙනවා. හයලුරොනික් ඇසිඩ් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකට අවශ්‍ය තෙතමනය හොඳින් ලබා දීලා ස්කින් එක හොඳ ග්ලොවි ස්කින් එකක් විදිහට තියාගන්න. ඉතින් මේකේ තියෙන විශේෂම ඉන්ග්‍රීඩියන්ට් එක තමයි පෙප්ටයිඩ්. ඉතින් පෙප්ටයිඩ් සංයෝගයට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකට අවශ්‍ය කොලජන් ප්‍රොඩක්ෂන් එක හොඳට ලබා දීලා ස්කින් එකට අවශ්‍ය කොලජන් ප්‍රොඩක්ෂන් එක හොඳින් ක්‍රියා කරලා අපේ ස්කින් එකේ තියෙන ෆයින් ලයින් රින්කල්ස් අඩු කරලා හොඳ ස්කින් එක ෆර්ම් කරන්න. හොඳට ස්කින් එක ටයිට්නින් කරලා හොඳ යූත්ෆුල් ග්ලෝ එකක් අරගන්න මේ පෙප්ටයිඩ් වලට පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ හොඳ මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් බේස් එකක්ම තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේ. CeraVe Skin Renewing Night Cream එක. ඉතින් මේ CeraVe Skin Renewing Night Cream එක අපිට අවුරුදු 28ට 30ට වඩා වැඩි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ගැහැණු පිරිමි භේදයකින් තොරව මේ ප්‍රොඩක්ට් එක අපේ ස්කින් කෙයාර් රූටීන් එකට, නයිට් ස්කින් කෙයාර් රූටීන් එකට පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ ආටිෆිෂල් කලර්ස්, ෆ්‍රේග්‍රන්සස් කිසිම දෙයක් අන්තර්ගත වෙන්නේ නෑ. ඒ වගේම තමයි හයිපොඇලර්ජෙනික්, නන් කොමඩොජෙනික් ප්‍රොඩක්ට් එකක්. අපේ ස්කින් එකට ඉක්මනින් ඇබ්සෝබ් කරගන්නවා. ඔයිලි ගතියක් ස්කින් එක උඩ හිටින්නේ නෑ. නමුත් අවශ්‍ය තෙතමනය හොඳින් ලබා දෙනවා. ඉතින් මේක සෙන්සිටිව් ස්කින් එකකට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ගොඩක් සංවේදී සමක් නම් තියෙන්නේ. ඒ වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ CeraVe Skin Renewing Night Cream එක. මේකේ ආටිෆිෂල් කලර්ස්, ෆ්‍රේග්‍රන්සස් කිසිම දෙයක් අන්තර්ගත වෙන්නේ නෑ. ඉතින් ඔයාලගේ ස්කින් කෙයාර් රූටින් එකේ නයිට් රිපෙයාරින් ක්‍රීම් එක විදිහට මේ CeraVe Skin Renewing Night Cream එක පාවිච්චි කරන්න පුළුවන්. Looking for a quality beauty products? Discover high quality skincare, hair care, body care and all your beauty essentials designed to deliver real results. Now available at beautyharbour.lk. Visit beautyharbour.lk today and shop your favorites through the link below. ඉතින් අද අපි මේ කතා කරන CeraVe brand එකේ CeraVe Skin Renewing Night Cream එක ඔයාලට නයිට් ටයිම් රූටින් එකට පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ CeraVe Skin Renewing Day Cream එක, ඒ වගේම විටමින් C serum එක ඔයාලගේ රූටින්ස් වලට එකතු කරගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම හොඳ මේ නයිට් රිපෙයාරින් ක්‍රීම් එක ඔයාලා යූස් කරන නයිට් ස්කින් කෙයාර් රූටින් එකේ රිපෙයාරින් ක්‍රීම් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකත් එක්ක ඔයාලා පාවිච්චි කරන night time skin care routine එකට පාවිච්චි කරන සීරම්ස් වර්ග තියෙනවා නම් ඒ සීරම්ස් වර්ග පාවිච්චි කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක නයිට් ක්‍රීම් එක විදිහට ඔයාලට පාවිච්චියට ගන්න පුළුවන්. ගොඩක් හොඳ නයිට් මොයිස්චරයිසිං ක්‍රීම් එකක්. ඉතින් අද අපි කතා කරේ CeraVe brand එකේ එන ස්කින් රෙනිවිං නයිට් ක්‍රීම් එක ගැන. ඉතින් මේ නිෂ්පාදනයන් ගැන තවදුරටත් දැනගන්න. ඒ වගේම තමයි ඔයාලගේ ස්කින් එක ගැන වෙන්න පුළුවන්, හෙයාර් එක ගැන වෙන්න පුළුවන්, බොඩි එක ගැන වෙන්න පුළුවන්. ඔයාලට තියෙන බියුටි සම්බන්ධ ඕනම ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා ක්ෂේත්‍රයේ පළපුරුදු සහිත ප්‍රවීණ බියුටි ඇඩ්වයිසර්ස්ලා හරහා ඇඩ්වයිස් එකක් අරගෙනම වගකීමක් සහිතව මේ නිෂ්පාදනයන් ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව දැන් beauty harbour dot L K website එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන notification bell icon එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන් හැමෝටම සුබ දවසක්.